අර එකෙක් දාලා තියෙන්නේ. මුතුගලගේ ධනය රජයට පවරාගත යුතුයි. තකින් හිඟන්න තු. හිඟන්න. අපිත් CT 100 එකේ නුවර එන කාලේ ලස්සන වාහන දැක්කා. හැබැයි ජීවිතේට හිතුවේ නෑ මේකගේ සල්ලි අපි ගන්න ඕනේ කියලා. මට හිතුනේ මේ වගේ වාහනයක් මම ගන්න ඕනේ. පේනවද හිඟන්නෙක්ගේ මොලේ තියෙන එකගේ වෙනස? මුන් තනිකර මුන් ඔන්ලයින් හිඟන්න. මුන් දැන් ඔන්ලයින් ඇවිල්ලා නේ මේවා ගහන්නේ. යැපුම් මානසිකත්වෙ නේ තියෙන්නේ. මේ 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 කුහකකම මේ මෝඩකම අනිත් එක මේ අර දැන් එයාපොඩ්ස් තියෙන කනට ගහගන්න. ඒකට පොඩි පවුච් එකක් තියෙනවනේ ඉනේ දාගන්න. ඒක රවුන්ඩ් කරලා මෑන් ගහලා මේක හෙලිකොප්ටර් එකේ යතුරුද? මෙහෙම උන් තමයි මේ අපෙන් අහන්නේ මේ මිනිස්සුන්ට උදව් කරපු ඒවා ගැන. එතන බලන්න ඕන ළමයි යන කාලය. ඒ අඩු කාලයක් ඇතුළත ඒ වගේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ටිකක් ගෙනින් දෙන්න වෙන කිසිම ක්‍රමයක් නෑ ඕකගේ යනවා මිසක්. ඉතින් මම රජයට බරක් නොවී මිනිස්සුගේ බදු මුදල් වලින් සල්ලි ගන්න නැතුව ගොම් පාට් දාන්න නැතුව මම ගියා ඕකේ. මම ගිහලා කරලා ආවා. අනිත් එක මගෙන් අහලා මිනිස්සුන්ට අත වෙනුවේ ඇයි? අත වනන්න නැතුව මොකද්ද වනන්නේ මම? අත වනාගෙන ආවා.